හොඳයි, ගිය පාර හඳුන්වා දීමේ වීඩියෝ එක බැලුම් නැති කට්ටිය අනිවාර්යෙන් බලන්න. ඒකෙදි මම සාමාන්‍ය ස්කෙච්අප් වලට අලුතෙන් මෙන කෙනෙක්ට වැද්දගත්ම වෙන දේවල් චුට්ටක් කියලා දුන්නා. පොඩ්ඩ වුණත් ඒක සෑහෙන ඒගොල්ලන්ට වටිනවා කියලා මම දන්නවා. මොකද අලුතෙන් එන කෙනෙක්ට සමහර දේවල් තේරෙන්නේ නැහැ. කොහොමද මේකේ වියූ පෝට් එකත් එක්ක වැඩ කරන්නේ, මොනවද මේ තියෙන දේවල් කියලා. ඉතින් ඒ අනුව මම මූලිකවම ස්කෙච්අප් වල තියෙන ටූල්ස් වලත් ඒ මූලිකම කැටගරිස් තුනක් ගැන කතා කරා. ඔයාලා තේරෙන්නේ නැති වුණාට සිලෙක්ට් ටූල් එක, යම්කිසි ඩ්‍රෝයින් එකක් කරගන්න ඕන ටූල් එකක් තියෙනවා. ඒකට අපි රෙක්ටැංගල් ටූල් එක පාවිච්චි කරා. ඒ වගේම අපි ඔබි ටූල් එක, පෑන් ටූල් එක වගේ දේවල් පාවිච්චි කරලා මේ ඉන්ටර්ෆේස් එක අපිට එහෙට මෙහෙට මූව් කරන්න පුළුවන් විදිහක් ඉගෙන ගත්තා. ඒක තමයි බේසික් මේකේ තියෙන. ඉතින් එහාට අපි අද අපි පුංචිට 3D ගයක් නිර්මාණය කරන්නයි යන්නේ. ඉතින් බලමු කොහොමද කරන්නේ කියලා. ඉස්සලාමම සිලෙක්ට් ටූල් එක ගන්නවා. මේ සිලෙක්ට් ටූල් එක ගන්න ක්ලික් කරන්න ඕනේ නැහැ. වගේ ස්පේස් බාර් එක ක්ලික් කරාමත් සිලෙක්ට් ටූල් එක ගන්න පුළුවන්. මේ arrow icon එකක් වගේ තියෙන. ඊට පස්සේ මම මේ ඔබ්ජෙක්ට් එක කියන්නේ අර හිමිනි එක් වගේ ඉන්න රූපේ මම උඩ ක්ලික් කරලා එයාව ඩිලීට් කරනවා. මෙතන මම පරිමාණ ගැන ඔච්චර සැලකිලිමත් වෙන්නේ නැහැ. නිර්මාණය ගැන විතරයි සැලකිලිමත් වෙන්නේ. ඒ හින්දා මේ ඇත්තම සයිස් එක කියක්ද නැද්ද කියන එක ගැන ඔයාලා කලබල වෙන්න එපා. ඊට පස්සේ මම දැන් ගෙදර බිත්ති ටික සරලව නිර්මාණය කරගන්න ඕනේ. ඒකට මම මේ රෙක්ටැංගල් ටූල් එකම සිලෙක්ට් කරනවා. ඔයාලා දන්නවා රෙක්ටැංගල් ටූල් එක මෙතන තිබ්බේ නැත්නම් මේක ඩ්‍රොප් ඩවුන් මෙනු එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් රෙක්ටැංගල් ටූල් එක ගන්න. ඊට පස්සේ මම මෙතන අර ඕජින් කියන තැන ඉඳන් ඔරිජින් තියෙන තැන ඉඳන් මෙන්න මේ විදිහට මම මේ රෙක්ටැංගල් එකේ මට ගේ හදන්න අවශ්‍ය කරන ප්‍රමාණය මම මෙන්න මේ විදිහට ඇඳ ගන්නවා. ඒක ඇඳගෙන හතරිනවා. එතකොට මේ විතර රෙක්ටැංගල් එකක් වගේ එකක් ඇඳ ගන්න පුළුවන්. ඉතින් මේක ත්‍රිමාණ අවකාශයක පේන හින්දා තමයි මේක හරියටම කොටුවක් වගේ පේන්නේ නැතුව අර ඈතට එනකොට එක පොඩි වෙලා පේන්නේ. ඉතින් වඩ පුළුවන් පෑන් ටූල් එක කීබෝඩ් එකේ චකුරු ප්‍රෙස් කරලා පෑන් ටූල් එක පාවිච්චි කරලා මේ විදිහට මේක අවශ්‍ය විදිහට මූව් කරන්න. ඉතින් මම මේක පොඩ්ඩක් මෙහාට කරගන්නවා. මොකද මම මේක අස්සේ තිබ්බා, මට ඉතුරු ටික කරගන්න අමාරු වෙනවා. ඊළඟට දැන් ගෙදර බිත්තියක් වුණාම දැන් මේක බවුන්ඩේෂන් එක වගේ කියලා හිතා ගන්නකො. දැන් බිත්තිය වුණාම මේක උඩට එන්න ඕනේ. ඉතින් මම ඒ හින්දා මම මෙන්න මෙතන තියෙන පුෂ් පුල් ටූල් එක, මේකට ෂෝට් කට් එකක් තමයි P අකුර බන්න. පුෂ් පුල් ටූල් එක අරගෙන ගිහිල්ලා මේ ඇඳගත්තු කොටුව උඩට අරන් ගියාට පස්සේ නිකන් සිලෙක්ට් කරනවා වගේ පේනවා. ඊට පස්සේ මවුස් එක ක්ලික් කරගෙන gedara usa සාමාන්‍යයෙන් gedara මේකේ ප්‍රමාණය අනුව gedara usa කොච්චරද කියලා සාමාන්‍යයෙන් හිතා ගන්න පුළුවන්. ඒ ගන්නට මම මෙන්න මේ විදිහට උඩට මවුස් එකෙන් අඳිනවා. ඊට පස්සේ මම ආපහු මගේ මෙතන තියෙන ඔපි ටූල් එක මම පාවිච්චි කරලා මම මේක මෙන්න මේ විදිහට හරව ගන්නවා. ඊට පස්සේ මම මගේ තියෙනවා මෙතන zoom tool එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට මම පොඩ්ඩක් zoom out කරගන්නවා. මේක හොඳට පේන්න. ඉතින් pan tool එක පාවිච්චි කරලා මම මේ විදිහට මේ object එක තියාගන්න. දැන් gedara තන බිත්ති ටික ටික තියෙනවා. හරි. ඊළඟට අපිට වහලයන් නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් මෙතනදි කරන්න පුළුවන් හොඳම සරලම දේ තමයි මෙතන පැන්සලක් වගේ තියෙනවා. මේ පැන්සල ක්ලික් කරන්න. ඉතින් මේ පැන්සල ක්ලික් කරලා මේ පැන්සල විශේෂ පැන්සලක්. මේකෙන් අපිට එක එක ලයින්ස් වගේ දේවල් ඇඳ ගන්න පුළුවන්. ඉතින් මේ පැන්සල අද මේ ස්කෙච්අප් වල විශේෂත්වය තමයි මේ ස්කෙච්අප් මේ පැන්සල මේ අදාළ ඔබ්ජෙක්ට් එකේ එක එක තැන් වලට ගෙනිනකොට මේක ඔටෝ ස්නැප් වෙන සීන් එකක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මේ ලයින් එකේ මේ විදිහට අරන් ගියොත් එක තැනකදී මේක ඔටෝ ස්නැප් වෙනවාට පේනවා. ඒ තමයි මෙතන ඉඳන් මෙතන තියෙන රේඛාවේ හරි මැද. දැන් අපිට හරි මැද වල හොය හොය ඉන්න ඕනේ. හරි මැද මේ තියෙන්නේ. එතකොට මට මෙතන ඉඳන් මෙතෙන්ට වහලයක් ඇඳින්න මේ ඉරක් ගහගත්තා නම් හරි. මම මෙතන ක්ලික් කරලා එතන ඉඳන් ඔයාලට පේනවා මේ මං ඇදගෙන යනකොටත් යා ඔටෝ ස්නැප් වෙලා තමයි යන්නේ x අක්ෂයට. ඒ කියන්නේ මෙතන අපි කතා කරා sorry x නෙමෙයි xyz කියන අක්ෂරය. ඉතින් z අක්ෂර මෙයා ලම්බකව ගියා.
ඊට පස්සේ මම ආපහු select tool එක පාවිච්චි කරනවා මේ line එක විතරක් මම select කරනවා ඊට පස්සේ අපි අලුත් tool එකක් කතා කරන්න ඕනේ ඒ තමයි move tool එක මේ move tool එකෙන් අපිට පුළුවන් මේ select කරපු එක අපිට අවශ්‍ය තැනකට move කරන්න එතකොට move වෙන්නේ මේ line එක විතරයි එතකොට මම මේ line එක උඩ click කරගෙන මම ඔයාලට පේනවා මෙතන අර නිල් පාට උඩට තියෙන x අක්ෂය මේ x අක්ෂයට sorry x අක්ෂය නෙමෙයි මම හැමදෙස්සම කියන වැරදිලා y අක්ෂයට සමාන්තර වෙන විදියට මම මෙන්න මේ විදියට මේක ඔයාලට පේනවා මේක සමානට මෙහෙම යනවා ඔයාලට මෙතන වහලයක් වගේ වුණාට ඇත්තට මෙතන වහලයක් නෙමෙයි තියෙන්නේ මෙතන වෙන විකාරයක් වෙලා තියෙන්නේ ඒ හින්දා හොඳ හරියටම යනවාද කියලා බලන්න පුළුවන්. ඔයාලා මේ ලයින් එක අරගෙන යනකොට ඔයාලට පේන එක තැනකදී ආයි ස්නැප් වෙලා බ්ලූ ලයින් එකක් විදිහට හැදෙනවා. අන්න එතනදී විතරක් එයාව අරගෙන යන්න. නැත්නම් මෙහෙම යනකොට ඔයාලට වහලයක් වගේ පේනකොට මේක ඇත්තටම වහලයක් නෙමෙයි. එතකොට මේක ටිකක් ඔයාලට පේනවා මේ ඒක හරියටම වෙලා නැහැ අපිට අවශ්‍ය විදිහට. ඉතින් හරියටම රෙන්ඩල් පාට ලයින් එකට හරියන විදිහට ගෙනියන්න. ඉතින් ටිකක් පුරුදුහම පුළුවන්. හරි ඔ මගෙත් ආයෙන හරියට හරි දැන් වට වෙනවා ලස්සනට වහලයක් නිර්මාණය වුණා ඉතින් මේකේ මේ මම බේසික් නේ කියලා දෙන්නේ මම මෙතන වහලේ මෙතනින් පැනලා නැහැ අනම්ම නම් හිතන්න එපා බේසික් ඉගෙන ගන්න කෙනෙක්ට එච්චරම ලකුවට ඒක අවශ්‍ය වෙන්නේ නැහැ කියලා මම හිතනවා ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන අපි දොරක් දාගමු එකට කරන්න තියෙන්නේ මම ආපහු rectangle tool එක පාවිච්චි කරනවා මෙතන sketchup වල හරිම ලේසි ඉතින් මේ ඇඳපු අපි කියන්නේ මේකට face එකක් කියලා මේ face එකක් උඩ ආපහු අඳින්න පුළුවන් මම face එකේ මෙතන පල්ලහැට ගියාම මට දොර පටන් ගන්න ඕන තැන කියලා හිතාගමුකෝ මෙතන මෙන්න මේ විදියට මම මගේ mouse එක පාවිච්චි කරලා මේ විදියට ඇඳ ගන්නවා ඉතින් මම හිතලා දොරක් මේ වගේ තියෙන කියලා ඔයාලා පේන්නේ සමහරලාට මේ එක එක අමුතු අමුතු දේවල් පේන්න පටන් ගන්නවා ඉතින් ඒ අර ඔහට පාවිච්චි කරන්න පුළුවන් ඒ ලයින්ස් උනත් ගයිඩ්නස් එකක් විදිහට සාමාන්‍යයෙන් මම මෙන්න මේ විදිහට හඳ ගන්නවා දොරක් දැන් මේක දොරක් නෙවෙයි ඉතින් පේනවා මේක සාමාන්‍යයෙන් නිකන් ෆ්ලැට් නේ දොරක් වුණාම තියෙන්න ඕනේ නේද නිකන් උළු වස්සක් එහෙම ලස්සනට ඉතින් ඒකට මම කරන්නේ මම තව ටූල් එකක් කියලා දෙන්නම් මෙන්න මේ ටූල් එක. ඒකට කියනවා ඔෆ්සෙට් ටූල් එක කියලා. ඔෆ්සෙට් ටූල් එක සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් මේ ඕනම ඔබ්ජෙක්ට් එකක් ඔෆ්සෙට් විදිහට ලයින් එකක් හදාගන්න. මම ඒක කියලාම ඒ කියන්නේ කරලම් පෙන්නන්නම්. ඔයාලට පේනවා දැන් මේ ඔෆ්සෙට් ටූල් එක සිලෙක්ට් කරලා මේ දොර උඩට අපි ඇඳපු දොර උඩට ගියහම ඒක සිලෙක්ට් වෙනවා. අනිත් තැන් වලට ගියහමත් ඒක සිලෙක්ට් වෙනවා. මේ ඔෆ්සෙට් ටූල් එකෙන් පුළුවන් අපි මේ ඇඳපු රේඛාව අපිට මෙන්න මේ විදිහට ඒ හා සමානව බාහිරට හරි ඇතුළට හරි අපිට රේඛාව ඇඳ ගන්න පුළුවන්. කියන්නේ වර්ධන වෙනස් කර ගන්න පුළුවන් කියන්නේ අපි කියන්නේ වැඩිපුර රේඛාවක් ඇඩ් කර ගන්න පුළුවන්. දැන් මට හිතනවා මම උළුවස්ස මෙන්න මේ ගන්නට වගේ දෙනවා මම මේක එලියට කරන්නේ මොකද ඇතුළට කරන්නේ නැහැ. එතකොට නිකන් ගේ ඇතුළට පැනලා යනවා කියන දොරේ මෙන්න මේ විදිහට මම එලියට දානවා. එතකොට වට පේනවා මෙන්න මෙතන පල්ලෙහා වැඩිපුර කෑල්ලක් ආවා. ඉතින් මට පුළුවන් මෙතන තියෙනවා ඉරේසර් එකක් මෙන්න මේක රෝස පාට අයිකන් එකක් තියෙනවා මේක ඉරේසර් එක මේක සිලෙක්ට් කරලා මට පුළුවන් මෙතන පල්ලෙහා කොටස මකලා දාන්න මෙම නිකන් ක්ලික් නිකන් එක තැනක උඩ ගිහිලා ක්ලික් කරන්න එපා මැකෙන්නේ නැහැ ස්කෙච්අප් වල තියෙන දෙයක් තමයි එක්ක සිලෙක්ට් කරලා මකන්න ඕනේ එහෙම නැත්නම් මේ ලයින්ස් ටික තමයි මකන්න ඕනේ දැන් මේ ලයින් එක මැකුවා කියලා මැකෙන්නේ නැහැ සම්පූර්ණේ මේ ලයින් 3ක් තියෙනවා මෙතන ඒ 3ම මැකෙන්න ඕනේ එතකොට තමයි මේක මැකෙන්නේ හරි ඊළඟට මේ උළුවස්ස තාම ෆ්ලැට් ගතියක් තියෙනවා ඒ කියන්නේ අපිට මේක තාම නිකන් කිසිම ලස්සන පේන්නේ නැහැ අපි බලමු මේ උළුවස්ස ටිකක් කොහොමද මෙතන ටිකක් උඩට 3D විදිහට ගන්න කියලා ඒකටත් කරන්න තියෙන්නේ වඩ මතකයි දෙයක් අදිනකොට ඇතුළට යවනකොට අපිට push pull tool එක තමයි වැදගත් වෙන්නේ මේ push pull tool එක පාවිච්චි කරලා අපිට පුළුවන් මෙයා එක්ක අදින්න නැත්නම් ඇතුළට යවන්න. ඉතින් මම මෙයා අදින චුට්ටක් එළියට බලන ලස්සන්ට උළුවස්ස මේ විදිහට එළියට ආවා. හරි දැන් මම ඔබිල් tool එක පාවිච්චි කරනවා මම O අකුර press කරලා මෙතන
නැත්නම් මම ඔයාලට තේරෙන විදිහට මම මෙතන ක්ලික් කරන්න. දැන් ඔයාලට පේනවා දොර මේ විදිහට ඇවිල්ලා තිබ්බා. ඒ වගේ මම ජනේලක් නිර්මාණය කරගන්නවා. ඇතර මම මේ ගේටියක් දිග වැඩි මම ඒ දිග අඩු කරගන්නවා. මම ඔබි ටූල් එක පොඩ්ඩක් පාවිච්චි කරලා මම පෑන් ටූල් එකෙන් පොඩ්ඩක් මූව් කරලා පුෂ් පුල් ටූල් එකේ මම මෙන්න මේ සයිඩ් එකට ගිහිල්ලා මම මට අවශ්‍ය ප්‍රමාණයට ගේ පොඩි කරගන්නවා. හරි මම ආපහු පෑන් ටූල් එක පාවිච්චි කරලා ඔබි ටූල් එක පාවිච්චි කරලා මම මෙහාව මෙහෙම හරව ගන්නවා. දැන් මම වහලයක් ගහ ගන්නයි යන්නේ. මම මේ වහලයි ගහනකොට මට ඕනේ මේ හරියටම මේ දොර කෙලි දොර මට්ටමට විතරක් වහලා යන්නේ නැත්තම් මට උඩින් ගියොත් පල්ලෙහැන් ගියොත් කැතයි කියලා හිතනවා. එහෙනම් මට හරියටම වහලේ ගහනකොට මේ සෝරි ජනේල් ගහනකොට මේ දොරේ මට්ටමටම ගහන්න ඕනේ. ඉතින් මේකට කරන්න පුළුවන් හොඳම වැඩේ තමයි අපිට මෙතනින් ගයිඩ් ලයින් එකක් තියාගත්තා නම් හරි නේද? ඒකට වැඩක් තියෙනවා. ඔයාලට පේනවා මෙන්න මෙතන රූල් එකක් තියෙනවා. මෙන්න මෙන්න මේක ටික පාර හොයාගන්න බැරුව ගියා. මේක අර ටේප් මීටර් එක ටේප් මෙෂර්මන්ට් කියලා කිව්වට මේ අර නිකන් අපි ඔය ගෙවල් හදනකොට පාවිච්චි කරන ටේප් එකක් තියෙනවා. අන්න ඒ වගේ අයිකන් එකක් තියෙනවා මේ උඩ. මතකද මේ අයිකන් නැත්තම් වඩ පුළුවන් රයිට් ක්ලික් කරලා කස්ටමයිස් බා ටූල් බා කියන එකට ගිහිල්ලා මේ අයිකන්ස් මේ අවශ්‍ය ටූල්ස් මෙතෙන්ට ඇතර දාගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මෙයාව සිලෙක්ට් කරලා මං ටිකක් ෆෑන් අවුට් කරගන්නවා. දැන් මං අර සූම් අවුට් කරගන්නේ මම ලොකෝට කියලා දෙන්න යන්නේ නැහැ. මොකද මගේ වෙන විදියට මාලාගේ වෙන්නේ නැහැ. මම මෙයාව අපහු ටේප් මේ මෙෂර්මන්ට් එක ක්ලික් කරලා මං කැමති තැනක මම මෙන්න මේ විදියට මෙන්න මේ හරි මැද්දෙන් වගේ මම නැත්තම් කැමති තැනක මේ විදියට කියන්නේ එජ් එක උඩ ඔන් එජ් කියලා එනවා එතන ක්ලික් කරගෙන මම මේ ටේප් මෙෂර්මන්ට් එක මෙහෙම උඩට අරගෙන අතන වඩ වෙන මේ ලයින් එක මේ බිත්තියත් එක්ක ලයින් එකක් යනවා. මට මේ ලයින් එක හරියටම මේ දොරේ මට්ටමට හදා ගන්න ඕනේ. ඒකට මම කරන්නේ මේ ටේප් මෙෂර්මන්ට් එක මම ඔහේ ගියාවේ මම මෙන්න මෙතන මතක තියාගන්න මේ දොරේ මෙතනට නෙමෙයි මම මෙන්න මෙතෙන්ට. ඒ කියන්නේ උඩුවස්ස මේ බිත්තියත් එක්කනේ තියෙන්නේ. නැත්තම් මෙතෙන්ට ආවොත් ඒක වඩ පේනවා නිකන් කෝණාක කෝණයක් වගේ හැදෙනවා. හරියටම මෙන්න මෙතන තමයි බිත්තිය කෙලින්. ඔන්න දැන් මම ලයින් එකක් හදාගත්ත බිත්තිය කෙලින්. හරි ඊට පස්සේ වඩ පුළුවන් මේ ලයින් එකක් මෙන්න මෙහෙලත් හදාගන්න. ඒකෙන් අපිට පුළුවන් ජනේල මෙන්න මෙහි කෝණයට යනවා කියලා කියන්න. මෙන්න මේ හරියට විතර එතනත් ගයිඩ් ලයින් එකක් හදාගන්නවා. එහා සමානවම මම ටේප් මෙෂර්මන්ට් ටූල් එකෙන් ආපහු මං දොරේ අයිනටත් තියලා මම මෙන්න මේ විදිහට ඇඳ ගන්නවා. ඒ වගේ මම පල්ලෙහැ ඉඳගෙනත් මේ විදිහ ලයින් එකක් ඇඳ ගන්නවා. කෙනෙක්ට කියන්න පුළුවන් ඕක ඉතින් කෙලින්ම කොටුවකින් ඇඳලා දැම්මම වැඩි හරිනේ කියලා. මට මෙතනදී මෙෂර් ටූල් එකත් පාවිච්චි කරන්න ඉතින් පොඩ්ඩක් මේ කියලා දෙන්න ඕන නා. ඊට පස්සේ මම ආපහු සුපුරුදු කාර්යම තමයි රෙක්ටැංගල් ටූල් එක අරගෙන දැන් රෙක්ටැංගල් ටූල් එක නිකම්ම ස්නැප් වෙනවා මේ එජස් වලට පේනවනේ මේ කෝණ වලට ඔක්කොටම එජස් වෙනවා. ඒ කියන්නේ ඔටෝමැටිකලි ස්නැප් වෙනවා. දැන් වල කෙලීම කිසි ප්‍රශ්නයක් නැහැ. මේ ගයිඩ් ලයින් එක ෆලෝ කරලා වට පුළුවන් ලස්සන්ට කොටුවක් ඇඳ ගන්න. හරි තවදුරටත් අපිට ගයිඩ් ලයින් සලන්නේ සිලෙක්ට් ටූල් එක ගන්න. මේවා වට පුළුවන් එකින් එක ක්ලික් කරලා ඕන්නම් යවන්න. නැත්තම් වට පුළුවන් කෙලීම මේ විදිහට මේ උඩ මෙහෙම ඇඳහම මේක සිලෙක්ට් කරනවා. shift button එක එබුවොත් shift key එක එබුවොත් මෙන්න මේ විදිහට වට දෙකම දෙපාරකට ක්ලික් කරලා එකපාර delete button එක වල delete කරලා දාන්න පුළුවන්. හරි ආවා සුපුරුදු විදිහටම අපි අපේ offset tool එක පාවිච්චි කරලා මේ පාරම මම ඇතුළට යන්නේ. මොකද මට දොරේ මට්ටමටම ගන්න ඕනේ හින්දා අසාමාන්‍යයෙන් දොරේ මහ අර ඔළුවස්සේ මහතරම වගේ වෙන්න කියලා හිතලා මෙන්න මේ විදිහට මම offset tool එක පාවිච්චි කරලා මගේ ඇහි පරිමාණයට ඇහැට පේන මට්ටමට මම මෙහාව offset කරගත්තා. ඊට පස්සේ දැන් මට ඕනේ මේ දොරේ දැන් ඔළුවස්සේ උසක් තියෙනවනේ මෙන්න මෙතන ඔළුවස්සේ මේ මහතක් තියෙනවනේ මෙතන මන් දීලා මේ මහතටම
මට මෙයාවත් හදාගන්න ඕන. මේ ස්කෙච් අප් වල තියෙන විශේෂත්වය තමයි මේ වගේ දේවල් හරිම සරලයි කරගන්න. මේවල දිග මැනමැන ඉන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් ආපහු පුෂ් පුල් ටූල් එක අරගන්න. මේ පුෂ් පුල් ටූල් එක අරගෙන මම මෙයාව මෙහෙම පුෂ් කරන ගමන් මං අත්තරින් නැතුව මම මෙහෙම මේ පුෂ් පුල් ටූල් එක අරගෙන ගිහිල්ලා ඔළුව අස්සේ උඩට තියනවා. එතකොට අර මේනවා මේක අමුතු විදිහට ස්නැප් වෙනවා ඔළුව අස්සට. ඒ කියන්නේ මේ ඔළුව අස්සේ මහත්තට හරියන විදිහට මේ ජනේලේ මහත සංක්‍රියමය හදා ගන්නවා. මේක සෑහෙන වටිනවා. ඉතින් ඉස්සරහට වලට ගොඩක් දේවල් කරගන්න පුළුවන් මේ මේ වගේ ටූල්ස් පාවිච්චි කරලා. දැන් ඔන්න අපි ගෙදර ජනේලය සහ දොර හදාගත්තා. ඊළඟට මොනවද අපි කරන්නේ? ඊළඟට මට ඕනේ මේ දොරේ ඉඳන් පොඩියට මන් දන්න එකට මොනවද කියන්නේ කියලා ගෙවල් හදන කට්ටිය මේ පොඩ්ඩක් උසට පොඩි කෑල්ලක් අරන් යන නිකන් සිමෙන්ති වලින් වගේ හදපු මං කරලම් පෙන්නන්නම්. ඔයාලට පුළුවන් මෙන්න මෙතන ටිකක් උඩට වෙන්න. මම මෙතනින් පොඩි ලයින් එකක් ඇඳ ගන්නවා මෙතන ඉඳන් මෙතෙන්ට. ඊට පස්සේ මම මෙයා සීලෙක්ට් කරනවා. දැන් අපි අලුත් ටූල් එකක් ඉගෙන ගන්න යන්නේ. මම ඔබි ටූල් එක පාවිච්චි කළා. මම මෙයාගේ පල්ලෙහා අතට මේ විදිහට හරවනවා. හරවලා ඉවර වෙලා මම දැන් මට මෙතන වටේටම පේන විදිහට මම හරව ගන්නවා. මෙන්න මේ විදිහට ටිකක් මේක මූ කර ගන්නවා. දැන් මට මතකනේ මම මෙතන පොඩි කොටුවක් ඇඳලා මම ඒක සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ මම මෙතන අලුත් ටූල් එකක් තියෙනවා. ඒ තමයි මෙතන නැත්තේ ටූල් එක නැහැ. මම ආවා මෙතන රයිට් ක්ලික් කරලා කස්ටමයිස් ටූල් බාර් එකට ගිහිල්ලා මම ටූල් එක හොයා ගන්නවා. ඒ තමයි ෆලෝ මී කියන ටූල් එක. මම මෙයාව මෙහෙම ඇදගෙන ඇවිල්ලා මෙතෙන්ට දානවා. හරි, මේ ෆලෝ මී ටූල් එකෙන් මොකද කරන්න කියලා දැන් ඔයාලට බලන්න පුළුවන්. මම ෆලෝ මී ටූල් එක ක්ලික් කරනවා. ක්ලික් කරලා මෙන්න මේ ටූල් මේ අර අපි සිලෙක්ට් කරපු පොඩි කොටුව උඩ ක්ලික් කරගෙන සෝරි හරි කියන එක ක්ලික් කරගෙන මෙන්න මෙතන ධාර දිගේ මම මෙහෙම ඇඳගෙන යනවා. පේනවනේ? ඊට පස්සේ මම ඔක එකපාර කරගන්න බැරි වෙයි සමහර විට. හරි, මම මේ විදිහට ඇඳගෙන ගියා. ඒ වටේට වඩ පේනවා. දැන් ලස්සනට පොඩි කැලක් වගේ ඇවිල්ලා තියෙනවා ගෙදර. හරි, ඉතින් අපි අද සිම්පල් විදිහට ගියක් හදන විදිහ කියලා දුන්නා 3D වලින් SketchUp Pro ටූල් එක පාවිච්චි කරලා. අපි බලමු ඊළඟ වීඩියෝ එකේ මම මේකට මෙටීරියල්ස් ඇප්ලයි කරලා මේකට වහල වලට අවශ්‍ය පාට මේවා ඒවා දෙන විදිහ මම පොඩ්ඩක් කියලා දෙන්නම්. ඒක නම් ලොකු වීඩියෝ එකක් වෙන එකක් නෑ කියලා මම බලාපොරොත්තු වෙනවා. ඒ ටික මම ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. එහෙනම් මේ වීඩියෝ මම සමු ගන්නවා. වීඩියෝ එක බැලුවට ඔයාලට බොහොම ස්තුතියි. අමතක කරන්න එපා මයි channel එක subscribe කරන්න, like කරන්න, comments කරන්න. ඒක අමතක කරන්න එපා. එහෙනම් ඔයාලට සුබ දවසක්.